සාර්ථකත්වය කියන්නේ සූදානම් වීමෙන්, වෙහෙස මහන්සි වෙලා වැඩ කිරීමෙන් සහ අසාර්ථකත්වයෙන් ඉගෙනීමේ ප්‍රතිඵලයක්. උසස් පෙළ විභාගයෙන් සමත් වෙන්න වෙහෙස මහන්සි වෙන ඔයාගේ දැනුම වැඩි දියුණු කරගන්න ඔයාට ලැබෙන හොඳ අවස්ථාවක් විදිහට ජීව විද්‍යා පළාත් ප්‍රශ්න පත්‍ර 2 කියන මේ ප්‍රශ්න පත්‍ර කට්ටලය හඳුන්වලා දෙන්න පුළුවන්. 2020 වර්ෂයේ වයඹ පළාතේ පළමු වාරයත් දෙවන වාරයත් වයඹ මධ්‍යම සබරගමු පළාත්වල තුන්වන වාරයටත් 2019 වර්ෂයේ වයඹ පළාතේ පළමු වන වාරයටත් අදාළව 13 ශ්‍රේණි ජීව විද්‍යා පළාත් ප්‍රශ්න පත්‍ර මේ ප්‍රශ්න පත්‍ර කට්ටලයේ අන්තර්ගතයි. ඒ වගේම 2019 සහ 2020 වර්ෂවලට අදාළව පසුගිය විභාග ප්‍රශ්න පත්‍රත් මෙහි අන්තර්ගත වෙලා තියෙනවා. මේ ප්‍රශ්න පත්‍ර කට්ටලයේ අන්තර්ගත සියලුම ප්‍රශ්න පත්‍ර සඳහා පිළිතුරු බහුවර්ණ විවරණත් මෙහි අන්තර්ගතයි. නොලෙජ් බැංක් ආයතනය මගින් ප්‍රකාශයට පත් කරලා තියෙන මේ ප්‍රශ්න පත්‍ර කට්ටලය ඒලෙවල් බයොලොජි කරන ඔයාට ඉහළ සාමර්ථ්‍යයක් කරා යන්න හොඳ අත්වලක්..